අද අපි බලමු කොහොමද මේ USB කිට් එකක් මේ හරියටම මේ නොයිස් සහක් කරලා ඩිජිටල් නොයිස් ඔක්කොම කියන නොයිස් ෆිල්ටර් කරලා කොහොමද අපි මේ ඇම්ප් එකකට හයි කරගන්නේ කියන එක කාරණේ සම්බන්ධ තමයි අද අපි බලන්න යන්නේ. මුලින්ම කියන්න ඕනේ අපිට වෙළඳ පොලේ USB කිට් එකක් ගත්තී මේ වගේ බොක්ස් එකක තමයි හම්බෙන්නේ. අපි බලමු මොනවද ඒක ඇතුලේ තියෙන්නේ කියලා. කැරියාම අපිට මේ විදිහට අපේ USB කිට් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඒකට රිමෝට් එකක් දීලා තියෙනවා. ඊට පස්සේ මේ වගේ කේබල් දෙකක් දීලා තියෙනවා. අපි මුලින්ම බලා ගන්න ඕනේ වෙන්න මේ USB කිට් එක මොන වෝල්ටේජ් එක යටතේද වැඩ කරන්නේ. මොකද වෙළඳ පොලේ USB කිට් වර්ග දෙකක් තියෙනවා. ඒකේ 5 වෝල්ටුයි 12 වෝල්ටුයි කියන යටතේ තමයි මේ USB කිට් වැඩ කරන්නේ. අපි බලපුවහම මේ USB කිට් එකේ කියන්නේ ඒක හොයාගන්න පුළුවන් මේ USB කිට් එක 78.5 රෙගුලේටරයක් තියෙනවා නම් ඒ USB කිට් එක වැඩ කරන්නේ 12 වෝල්ට් වලින්. එහෙම රෙගුලේටරයක් නැත්තම් මේක වැඩ කරන්නේ 5 වෝල්ට් වලින්. දැන් හොඳට ඔය කට්ටියට මේක බලපුවහම පේනවා. මෙතන මේ AUX ඉන්න එක තියෙනවා. අපේ SD කාඩ් එකේ දාන එක තියෙනවා. pen එක තියෙනවා. IR sensor එක මෙතන තියෙනවා. මෙතන 7 segment display එකක් තියෙනවා. එතකොට මේකේ IC එක තියෙනවා, ක්‍රිස්ටල් එක තියෙනවා. මෙතන ක්‍රිස්ටල් එක තියෙනවා, IC එක තියෙනවා. ඒ වුණාට අපිට මේ USB කිට් එකේ බලා ගන්න නැහැ 78.5ක් කොහෙවත්. මෙතන තියෙනවා 5 වෝල්ට් එකයි ග්‍රවුන්ඩ් එකයි තියෙනවා. මෙතන දාලා තියෙනවා 12 වෝල්ට් එකයි. ඔයාලට පේනවද දන්නේ මේ මෙතන තියෙනවා 12 වෝල්ට් සහ ග්‍රවුන්ඩ් කියලා ගහලා තියෙනවා. හැබැයි එතෙන් අපිට කිසිම ජැක් එකක් මේ යාලා දීලා නැහැ. හැබැයි මේකේ මේ පැත්ත බලුවම මෙතන 5 වෝල්ට් ග්‍රවුන්ඩ් තියෙනවා. කියන්නේ මේකේ ජැක් එකක් තියෙනවා. ඒ නිසා මේක මේ අපිට මේ 5 වෝල්ට් USB කිට් එකක් කියලා ගන්න පුළුවන්. මේක ඇත්තටම 12 දෙන්න පුළුවන් මෙන්න මෙතන. ඔයාලට හොඳට බැලුවොත් පේනවා මෙන්න මේ ඇතුලේ. මෙන්න මේ ස්ථානයේ 78.5ක් තියෙනවා SMD එක. ඒක මෙයාලා පාස්සලා නැහැ. ඒ SMD 78.5 අපි මෙහි එළියෙන් පෑස්සුවොත් අපිට මෙතෙන්ට කෙලින්ම 12 වෝල්ට්ස් දෙන්න පුළුවන් මේ දෙකට. කාට හරි මේක 12 වෝල්ට්ස් ඩිරෙක්ට් දෙන්න හදා ගන්නව නැහැ නම් එතෙන්ට 78.5 පාස්සුවොත් පුළුවන් නේ SMD ටයිප් එක පාස්සන්න ඕනේ. අනිත් එක පාස්සනවා නම් චුට්ටක් හිටවලා වගේ තමයි පාස්සන්න වෙන්නේ. මොකද මෙතන ඉරකඩ මදි. මොකද මේක මෙතෙන්ටම තියලා පාස්සන්න ඕනේ නැත්නම් ඒකේ මේ හීට් එක යන්න දිහාවක් නැහැනේ. හොඳම වැඩේ තමයි අපි එළියෙන් 78.5ක් USB කිට් එකට හයි කරගමු. හරි. අපි බලමු දැන් අපිට මොනවද මේ උනා වෙන්නේ කියලා. නිවැරදිව 78.5ක් දාලා USB කිට් එකක් 5 වෝල්ට් වලින් වැඩ කරන්න හදාගන්න. මේකට මුලින්ම අපිට ඕන වෙනවා 78.5 රෙගුලේටර් IC එක. ඒක ඉන්නේ මේ සර්කිට් එකේ මෙතෙන්ද. ඊට පස්සේ අපිට ඕන වෙනවා 10 UF ස්මූතින් කැප් එකක්. ඒක මෙතෙන්ද එන්නේ මේ සර්කිට් එකේ. ඔහොම ඒකේ ධන මෙතෙන්ද ඍණ මෙතෙන්ද ධන ભેදයක් තියෙනවා. ඊට පස්සේ අපිට ඕන 10 ohm 1 watt 10 ohm 1 watt රෙසිස්ටර් එකක් උනා වෙනවා. ඒකේ වර්ණ ටික පේනවා ඇති දුඹුරු කළු කළු රත්තරන්. 10 ohm 1 watt රෙසිස්ටර් එකක් උනා වෙනවා. ඊට පස්සේ උනා වෙනවා CIUF කැපැසිටර් එක. වෝල්ට් 5කට වඩා මේ කැපැසිටර් එක වැඩි වෙන්න ඕන. ඒ කියන්නේ මෙතෙන්ද ඒකේ ධන ඍණ ભેදයක් තියෙනවා. මේ පැත්ත මේ සුදු ඉර පැත්ත ඍණ අනිත් පැත්ත ධන. ඊට පස්සේ අපිට ඕන 104 මෙන්න මේ જાතියේ කැපැසිටර් එක. මේක මේ જાතියේම ඔයාලට ඕනේ නැහැ වෙන මේක. මේ જાතියේ කැපැසිටර් තියෙනවා වෙළඳ පොලේ ගන්න. ඒකක් ගත්තත් හරි. නැත්නම් මේ જાතියේ කැපැසිටර් එකක් දාගන්න පුළුවන්. ඒව නම් ලංකාවේ වෙළඳ පොලේ මං හිතන්නේ නැතුව ඇති. ඒ නිසා මෙන්න මේ જાතියේ කැපැසිටර් එකක් කරන් දාගන්නයි තෙන්න. ඒක ප්‍රශ්නයක් නැහැ. දෙකේම එකම කාර්යය වෙන්නේ. හරි.
ඒකවල ඔයාලා බලනවා ඇති ඇයි මෙච්චර මේ 78.5ක් දාද්දි මෙච්චර මේ උපකරණ ගොඩක් යොදාගෙන තියෙන්නේ. ඇත්තටම මේ USB කිට් වල තියෙන දෝෂයක් තමයි මේකේ එනවා මේ ඩිජිටල් නොයිස් එක, ඩිජිටල් හම් එක. ඒ ඩිජිටල් හම් එක නවත්තන්න තමයි මේ ෆිල්ටර්ස් දාන්නේ. ෆිල්ටර්ස් නැතුව මේ ඔයාලා මේක ඇම්ප් එකකට හයි කරගත්තොත් ඔයාලගේ ඇම්ප් එකේ අනිවාර්යෙන් ඩිජිටල් හම් එක නිකුත් වෙනවා. ඒ හම් එක වළක්ව ගන්න තමයි මම මෙච්චර උපකරණ දාලා තියෙන්නේ. හරි අපි එහෙනම් කලින් සතියේ වීඩියෝ එකේ හදපු මේ ඇම්ප් එකට අපි මේ උපකරණ ටික සම්බන්ධ කරලා ඒ ඇම්ප් එකෙම මම පෙන්නන්නම් කොහොමද මේ USB කිට් එකක් නිවැරදිව හයි කරගන්නේ කියලා. හරි මේ තියෙනවා අපේ ඇම්ප් එක කලින් වීඩියෝ එකේ කරපු ඒකේ අපි මේ ටික සම්බන්ධ කරගමු. මුලින්ම කියන්න ඕනේ 70.5 මේක තමයි පළවෙනි පින් එක. පළවෙනි පින් එකට තමයි ඉන්නේ මේ ඩයග්‍රෑම් එකේ ඔයාලට පේනවා ඇති. 1 2 3 කියලා මම නම් කරලා තියෙනවා. මේ පළවෙනි පින් එක, දෙවෙනි පින් එක රිනට යනවා, තුන්වෙනි පින් එක අවුට්පුට් වෙනවා, පළවෙනි පින් එකට ඉන්පුට් වෙනවා. එහෙම තමයි තියෙන්නේ. හරි එහෙනම් අපි මේ උපකරණ ටික පාස් කරමු. මුලින්ම මම 78.5 වෝල්ටේජ් රෙගුලේටරේ මේ හරියට වගේ මම දාගන්නවා. ඊපස්සේ 1000 UF කැපැසිටර් එක ඍණාග්‍රේ පල්ලෙහාට එන්න සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ 10 ohm රෙසිස්ටර් එක තියෙනවා අපේ 10 ohm රෙසිස්ටර් එක මෙන්න මේ ස්ථානයෙන් වගේ ඔය ආකාරයට හිටින ආකාරයට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ අපේ CIUF කැපැසිටර් එක එකත් මම ওই ස්ථානයෙන් සම්බන්ධ කරගන්නවා. ඍණාග්‍ර දෙකෙන් පල්ලට හිටින්නේ. මේ 104 කැපැසිටර් එකේ මේකේ ධන ඍණ ભેදයක් නැහැ. ඔයාලට කැමති පැත්තකට දාන්න පුළුවන්. ඒක සම්බන්ධ කරලා අපි ඩයග්‍රෑම් එකේ විදිහටම මේක පාස් කරගමු. හරි අපි බලමු ඊළඟට පාස් කරන විදිය. ඊළඟට පොඩි කාරණයක් කියන්න තියෙනවා මේ USB කිට් එක ගත්තාම මේකේ අපි ධන ඍණ ලකුණු කරගන්න ඕනේ. මෙන්න මේ වයර් එකේ. ඒක මාරු වුණොත් USB කිට් එක පිච්චෙන්න පුළුවන්. දැන් මේ වයර් එකේ නම් එක පැත්තක ධන කියලා සලකුණු කරලා තියෙනවා. ඒ වුණාට ඒක ඇත්තටම නිවැරදි නැහැ. මේ ධන කියන මේ වයර් එකේ සලකුණක් කියලා දාලා තියෙනවා. ඒ වුණාට ඒක නිවැරදි නැහැ. ඇත්තටම මේ ප්ලස් මයිනස් කියන එක නෙමෙයි නම් කරලා තියෙන්නේ. මේ වෙන නිකන් අර වයර් දෙක හඳුනා ගන්න. අපි බලමු මේක මුලින්ම මෙහෙම ප්ලග් කරගෙන මේ විදිහට ප්ලග් කරගෙන අපි මේකේ යටින් බලමු කෝ පැත්තද ධන කියලා මේ වයර් දෙකේ. මේ තියෙන්නේ මෙතන මේ 5 volts කියලා තියෙන තැන තමයි ධන. අනික ground කියලා තියෙන තැන මේ ඍණ පින් එක. මේ 5 volt කියලා තියෙන තැන ධන. ඒක අපි කරන්නේ මේ 5 volt වයර් එක ඒ වයර් එක වෙන් කරගන්නවා. 5 volt කියලා ගහලා තියෙන එක. අරගෙන ඒකට මේ ආකාරයට ගැටයක් දාගන්නවා. හරිද? එතකොට අපිට මේ සර්කිට් එක පාස් කරන්න ලේසි. මේ ගැටේ දාගත්ත වයර් එක තමයි ධන වෙන්නේ. අනිත් එක ඍණ. හරි. එතකොට අපේ මේ ඩයග්‍රෑම් එක අනුව පාස් ගත්තාම මෙන්න මේ ධන තැනට එන්නේ මෙන්න මේ විදිහට මේ ගැටේ ගහපු වයර් එක. ඍණට එන්නේ අනික. හරිද? ඔන්න ඔය තියෙන විදිහට මේ සර්කිට් එක පාස් කරගමු.
ටෙස්ට් එක ඔන්න වෙනවා වොලියම් කරලා බලමු. කිසිම ප්‍රතිචාරයක් දක්වන්නේ නැහැ. මං හිතන්නේ අපේ ඩයග්‍රෑම් එකේ කර වෙනසක් තියෙනවා ඇති. අපි බලමු ඒක නිවැරදි කරගන්න. මුලින්ම කරන්නේ USB kit එකෙන් ගලවනවා මේක. ඔය වගේ දෙයක් આવුත් ගලවලා අපි බලනවා මෙතෙන්ද අපේ ඇම්ප් එකේ හම්ම එක එනවද කියලා. හම්ම එක එනවා. ස්කෑන් කරලා බලමු අපි. හරි යාළුවනේ, අපේ වැඩේ සාර්ථකයි. දැන් හොඳට වැඩ කරනවා. ඇත්තටම ඉස්සරලා මේක වැඩ කරන්න තියෙන එකම හේතුව උනේ මේ IC එක. මේ IC එක පැත්තටම බාගෙට වැඩ කරන්නේ. වෙළඳ පොලෙන් ගද්දිම මෙන්න මේ IC එක පීච්චිලා තිබිලා තියෙන්නේ. දැන් මම දන්නේ නැතුව හැදුවා. මම බැලුවා වැඩ කරේ නැහැ. ඊට පස්සේ මම දෝෂය හොයාගෙන යද්දි මට හම්බුණා මෙන්න මේ IC එක තමයි ගිහින් තිබිලා තියෙන්නේ. මම වෙන කිසිම වෙනසක් කරේ නැහැ. IC එක මාරු කරන් පාර අපේ ඇම්ප් එක වැඩ කරන්න ගත්තා. හරි, දැන් මම ඔයාලට සප්ලයි දීලා පෙන්නන්නම්. හරි, අපේ වොලියුම් එක වැඩි කරා යනවා. අල්කුර්ආන් விளக்கம் நிகழ்ச்சி ඇම්ප් එකේ වොලියුම් එක වැඩි කරද්දි වැඩ කරනවා. இந்த தரமான சிக்கன் மசாலா රස විඳීමට. ඉතින් අපා ඒ සම්ප්‍රසංගයේ බලලා ආවට පස්සේ ஒளிபரப்பாகும். මුලින්ම කියන්න ඕනේ මේ වොලියුම් කන්ට්‍රෝල් එක අපි මේකෙන් අඩු කරලා හදා ගන්න ඕනේ මේකේ වොලියුම් එකට ගැලපෙන්න. ටික ටික වයසට එනකොට මට තේරුණා නිර්ලෝභීව පොතක් දෙනවා කියවන්න කියලා. ඊට පස්සේ ආපහු දෙනකොට පොත කියෙව්වොත් AUX mode. ඔයාලට තේරෙනවා මේකේ කිසිම හම්මයක් එන්නේ නැහැ. ඩිජිටල් හම් කිසිම දෙයක් නැහැ. ඔක්කොම ෆිල්ටර් වෙලා එනවා. ඒ කියන්නේ එහෙම විදියට හදපුවාම හොඳට වැඩ කරනවා. හරි, එහෙනම් මම දැන්ට වීඩියෝ එක නවත්තන්නම්. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.